මේ ඉන්නේ තරිඳුවන්. අවුරුදු 26ක කඩවසම් තරුණයෙක්. මෙයා හරිම නිර්භීත එඩිතර තරුණයෙක්. මෙයාට දවසක් අමුතු හීනයක් පෙනුණා. ඒක බේරගන්න පුළුවන් රාවානා රජතුමා නින්දෙන් අවදි කරොත් විතරයි. මම ලංකාව කොහොම හරි බේරගන්න ඕනේ. අනේ මාව බේරගන්න කවුරුත් නැද්දෝ? දරුවා, නුඹ පැමිණියේ මා අවදි කර ලංකාව රාමාගෙන් බේරා ගැනීමට නේද? එසේය රජතුමනි. මීට අවුරුදු 5000කට උඩදී හඬ අපේ ජාතියේ පාවාදීමකින් රාමා ඒ යුද්ධය ජයගත්තා. අපිට ඒ අතීතය වෙනස් කිරීමට කාලය පැමිණ තිබෙන්නේ රජතුමනි. එසේය දරුවා. අප දැන් මහා යුද්ධයකට සූදානම් විය යුතුයිද? එසේ රජතුමනි. අප දැන් මෙහෙන් පිට රජතුමනි. ඔබ වහන්සේගේ දඩු මොනරය අපට මේ යුද්ධයේදී ඉතා වැදගත් වේවි. එය රැගෙන යමු. යක්ෂ පුත්‍රය, මාගේ දඩු මොනරය රැගෙන එනුවන්. ක්‍රිදු සහ රාවණා රජතුමා එකතු වෙලා ලංකාව බේරගනීද? මොකද හිතන්නේ? ඔහෙනම් ඈලග කොටසින් හමු වෙමු.